ආයුබෝවන් MBSK Vision YouTube නාලිකාව අපි දැන් මේ මොහොතේ රැඳී සිටින්නේ සිංගප්පූරු ගුඩ් ෂෙපර්ඩ් දේවස්ථානයේ ආධාරය යටතේ කතරගම ගුඩ් ෂෙපර්ඩ් දේවස්ථානයේ විසින් ඉදි කරන ලද සියන්තුගම දානශාලාව එහෙම නැත්නම් ශාලාවේ මේ දෙවනි දිනයට කෑම ආහාර බෙදා දෙන්නට සූදානම් වෙන මොහොත මේ ගුඩ් ෂෙපර්ඩ් දේවස්ථානයේ දේවගැතිතුමා ඇතුළු ඒ කාර්ය මණ්ඩලය ඒ රාත්‍රී ආහාර සකස් කරගෙන පැමිණ තිබෙන මොහොත. ඉතින් අපි ඉතාමත් ආදරෙන් ඔවුන් පිළිගන්නවා. ඉතින් ඔබට මම පෙන්වන්නම් මේ ශාලාවේ ඇතුළ ඔබට දකින්න ලැබෙනවා. පෙන්වන්නම් මේ ශාලාවේ ඇතුළ මේ ඔබ දකින්නේ විදුලි පංකා සවි කරලා තියෙනවා. විදුලි බලය ලබා දීලා තියෙනවා. මේ ශාලාවේ පිඟන් කෝප්ප සීළු පහසුකම් මේ ශාලාවේ සකස් කරලා තියෙනවා. ඉතින් ඒ ශාලාව අද දෙවෙනි දිනයට කෑම රාත්‍රී ආහාර වේල මේ ගම සියනිතු ගම ඇස් පේන්නේ නැති ගම්මානේ සෑම පවුලකම ප්‍රධාන සමාජිකයාගේ හිමිකරුවා ඇස් පේන්නේ නැති කෙනෙක්. ඉතින් ඔවුන්ට දිවා රාත්‍රී ආහාර වේල ලබා දෙන්න මේ කතරගම දේවස්ථානයේ දේවගැතිතුමා ඇතුළු එම කාර්ය මණ්ඩලය මේ අවස්ථාවේදී දේවස්ථානට මේ ශාලාව තුළට පැමිණි අවස්ථාව. මේ ඉන්නේ ප්‍රධාන දේවගැතිතුමා පාද දයාරත්න. ඉතින් MBSK Vision YouTube තුලින් ඔබට මේ දකින්න ලැබෙන්නේ ඔවුන් ගෙන ආ රාත්‍රී ආහාර තව සුළු මොහොතකින් අපේ ගමේ උදවියට බෙදා දීමට සූදානම් වෙන මොහොත. හොඳයි. අපි ඒ සමග එක් වෙමු තව සුළු මොහොතකින්. බොහොම ස්තුතියි.